Hello guys, හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මම මේ channel එක නිර්මාණය කරන්න මූලිකම හේතුව වුණේ ඔයාට එදිනෙදා ජීවිතයේදී දැනගන්න ඕනේ ඉතා වටිනා වැදගත් දේවල් කියලා දෙන එක. ඉතින් අපි වැඩි කතාවක් නැතුව ඉක්මනින්ම මේ වීඩියෝ එකට යමු. මේක පළවෙනි වීඩියෝ එක නිසා අපි මුලින්ම බලමු හරියට මෙන්න මේ වගේ ටැප් එකක් අරගන්න විදිය. හොඳට මතක තියාගන්න ඕනේ අපි සාමාන්‍ය මේවා එකක් අරිනකොට අරින්න ඕනේ පැත්තක් තියෙනවා. සරල භාෂාවෙන් කිව්වොත් එහෙම අපි සාමාන්‍ය මේ වගේ ටැප් එකක් අරින්නේ පෘථිවිය භ්‍රමණය වන පැත්තට. ඒ කියන්නේ මේ පැත්තට. පේනවනේ මෙහෙම මෙහෙම. හරි, ඔහොම බලාගන්න හරිම පහසුවෙන් ටැප් එකක් අරින විදිය. මෙහෙම අල්ලගත්තා. සුපිරි නේද? තවත් මේ වගේ වටින වීඩියෝ ඔයාලට බලන්න ඕනේ නම් මගේ channel එක subscribe කරන්න. ඔයාගේ යාළුවොත් මේ වගේ දේවල් දන්නේ නැත්නම් එයාලා අතරේ මේවා ෂෙයා කරන්න. හැමෝටම බොහොම ස්තුතියි.